වෙච්චදේ හිතා ගන්න බැරි මැච් එක ඔළුව කල්පනා කරලා ගහපු මැද පෙළ මැච් එක වෙනස් කළ අසිතගේ පන්දුව මේ ඇෆ්ගනිස්තාන් ටුවර් ඔෆ් ශ්‍රී ලංකා 2024 powered by කැමරා LK आईबोन क्रिकेट वर्ल्ड आदरे करना हम ओटम अवसान पंदु दक्वाम याना तीरुनात्मक तरंग्याक पावट पत्वे केला हम किनेक में हितागिन हिटपु तरंग्याक पंदु आर पहक एतलोत संपूर्ण एन्म विनस करला अवसान करन्नट श्रीलंका कंडायम समत्तुने देकट बिंदुवक तरंगावली जयग्रहणयक वार्ता कर गनिमिन मे अनुव देवन एक दिन तरंगिन श्रीलंकाव अफगानिस्ताने पराजय करमिन लकुणु 155क विशिष्ट जयग्रहणयक वार्ता करन्नट समत्तुना गेम्स वाले सोनी सोनी वाले कैमरा LK පරදක්මදී අපි බලාපොරොත්තු වෙච්ච ආකාරයෙන්ම තනතිරුවක් තමයි ලැබුණේ පන්දු යවන්නන්ට කලින් තරඟයට වඩා සහයෝගයක් තිබෙන තනතිරුවක් විදිහට මේ තනතිරුව හඳුනා ගන්නට පුළුවන් සජීවී තනකොළ එහෙම නැත්නම් කොළපැහැති තනකොළ අපිට මේ තනතිරුවේ දැක ගන්නට හැකියාවක් ලැබුණා මේ තත්වයත් එක්ක වේග පන්දු යවන්නන්ට තරඟයේ මුල් අර්ධය තුලදී වැඩි වාසිදායක තත්වයක් අත් වෙනවා අපි සඳහන් කරපු කාරණේ තමයි කලින් තරඟයට වඩා පන්දු යවන්නන්ට ටිකක් හොඳ තනතිරුවක් मे तरंगेदी लबे के अपेक्षा करना पुलवाणी कारण इतनी मे तन तीर लकन तुनसी पहलवा हंद पास हंट पुलवाण हसी वसी दिन कुशल मेडिस प्रथम पंदूट पहरदी मे बारे लागनट विधु पेरदी संधान कले पिन्न साधक मत फलमुन पंदु यवीम तोरा गणीम वड उचित बबई कोमना श्रीलंका कंडाय मेतन कैलक्युलेटेड रिस्क गे एकट हेतु अभी अंतर्जात कालगुण वार्ता वन वलदी रात्रि अटाई तीह पमन वेदि पिन्न पतनेवेन पुलवाण कल अनुमान कला रात्रि नवे नवे तिह अतर काले तुतम प्रायोगिक पल्ले कले क्रीडांगण पिन्न पतने वे नितिन श्रीलंका खंडाय कल्पना कले एवेदि पंदुआर तिहक पमन क्रियात्मक कर लवरासा पिन्न आवत् ईट खालीन तरंगे वास्य लबागन ओने की कारण देवनी कारण तमय विधुलेलोक दलवाड़ फस्से पलवनी पैक पमन काले तु पंदे दोलने तेक् वेग पंदुवंट वासीदायक तत्व निर्माण वेनो इतिन मे वास्या लबागनी मीन पलमु पंदुआर तिहतु तरंगेट अवतीर्ण भीम तम श्रीलंका खंडाय सलसमोने मेक अवधानम තිබෙන කාරණයක් හැබැයි අනෙත් පැත්තෙන් ඒ සඳහා අවශ්‍ය කරන ලකුණු ප්‍රමාණය බෝඩ් එකට දමා ගැනීමේ වගකීම ශ්‍රී ලංකා කණ්ඩායම ශ්‍රී ලංකා පිතිකරුවන්ට පැවරුවා. ඉතින් ඒ වගකීම ශ්‍රී ලංකා පිතිකරුවන් මැනමින් සිදු කළා. ඒගත්තු රිස්ක් එකට රිවෝඩ් එක ශ්‍රී ලංකා කණ්ඩායමට ලැබුණේ කලෙක්ටිව් පර්ෆෝමන්ස් එකකින්. खंडायम देखम एक विनस्कम बेगिन सिदुकर श्रीलंका खंडायम दुष्मंत शमीर आबादेट लक्वेला मे तरगावली ओट इवत्ट सिदुमसा एवनूट असित प्रणांदु संचित सह खंडायमट कैंदवाणट तीरने कला अफगानिस्तान खंडायम फरीद अहमद कलीन तरंगे खडलू देखा क्लबागत पंदुयावनाट के अहमद तमय ओन खंडायमट अरगेनावे मेतन ओन पंदुयीमे अंश शक्तिमत किरीमट बड़ा पीतिकरणे पिलिमद वेडि बरा केवदलतिबिच भक्तम दकीनटने पीतिकरणे स्थान अटाक संधा हों पीतिकरवण अरगेन अविल तिबुना नमुत् ओन पंदुयीम मीट वड़ा शक्तिमत् कल युत तिबुना केनक तमय विधु नम दकीन नमुत् ओन गे सलसुम बवट पत्तुने ओंट तुन्नीरव क्रीडकिन रसकिन मे तुन्नीरव क्रीडकियान मगिन पंदुआर पणह आवरणे करगिनीम तमय ओन गे सलसुम बवट पत्तुने अभी पेरदक मेदी कथाकला वगेम अफगान पंदु यवन कले श्रीलंका क्रीडकेन खड़ूल तुलट पंदु यवल लखनु लबागेम अवहिर करला पीडने गोडना गणेक मे तुल ओन सार्थक प्रतिपल निलागन समतुने पलमु पवर प्ले पंदुआर दहाय लखनु हतलि हेकट सीमा करमेणी श्रीलंका खंडा प्रथम तरंगे लखनु अणुआक लागत नमुद मे तरंगे लखनु हतलिहेकट सीमा उने खड़ूल देखकूद दवी अमीन प्रथम खड़ूल विधिट पैतम निशंका दवीगे ओह हतरे पार तुनक तेल कर तमन रिदम मेकट एमीन हिटप अवस्थावेदी अस्मतुलामसाई पांदुअ खमुए खड़ूल मोकिरी मे वरदर हसुवी मीन तमय दवीगे मे अवस्थावेदी खड़ूल तुलट इन पांदु पैतम निशियान तेरुम गते नह रिवी व्यवस्था बहु लबागन तीरने कलत एवेदी तत्पर पहलव इक्म वलगोस्ती भीमनिशा रिवी व्यवस्था बहुट हिमीवे नह कैसे वे
पुनरूपणे पेनी गिये निशक वशेन्म ओहु दैवी गिये क्रीडके बव आविष्क प्रणांदुट मे पंदु दोलने हमुए दडी पीडने एल्लवुना ओहु पंदु विसितुनकट मुहुण देमिन लकुणु पहाक पमणयि लबा गन्नट समर्थुने पंदु दहनमयक्म डॉट बॉल विधियटयि सटहन उने फरोकिगे पंदुवक हमुए औड पंदुवक लबा देमिन तमयि ओहु दैवी गिये ओहुट फरोकिगे पंदुव आपु आकारय ए वेगय एकवर तेरुम गन्नट हेकियावक लबुने नति बवक तमयि देख गन्नट हेकियावक लबुने देवेनि पंदुवारेदी आविष्क कडुलुम अक्रिमे वरदट हसु उबवट पिटिये विनसुरुवरया तीरणय कलत रिव्यू अवस्थावक लबा गनिमिन तवदुरटत कडुल्ले रेंदी सिटीमे अवस्थाव लबा गन्न आविष्क प्रणांदु समत्तुना नमुत इन नियम फल नेला गन्नट ओहुट नहकि उने फसल हक फारुकिगे पंदुवक हमुए देवियामत एक्क अपि मे वीडियो सीरीस एक एतुले कालके इंदलम कथा करन देयक तमयि प्रीतिकरुवन इसलम स्थावर विय युतु स्थावर वेला तमन्गे मौलिक लकुणु प्रमाणे अरगिन अपिट पास्को एकट यन्न पुलुवन लकुणु प्रमाणे अरगिन इन पस्से तमन्गे लकुणु वेगे वैडी करमिन इनिमदियत किरीम सिदु कल युतुय किन कारण इतिन मेक इतामत्म निवरदिव श्रीलंका मेदपेल प्रीतिकरुवन मे तरंगेदी करन्नट समत्तुना मे निसा अर्धशतक हतरक एवगेम शतक संबंधता देखा सह अर्धशतक संबंधता मे तरंगे तुलदी वार्तावना मेक कैपी पेन सिधुवीम एवगेम श्रीलंका खंडायम तमंगे अवसन प्रीतिकरवाण मे तरंगे दी प्रीतिकरण कैदेन ऐति मेक හොඳ සාධනීය තත්වයක් විදිහට අපිට දකින්නට හැකියාවක් ලැබෙනවා කුසල් මෙන්ඩිස් සහ සදිර සමර වික්‍රම අතරේ ශතක සම්බන්ධතාවක් ගොඩනැගුණේ දෙදෙනාම අර්ධ ශතක වාර්තා කිරීමත් එක්ක මෙන්ඩිස් ලකුණු 12ක් ලබා සිටියේදී ෆසල් හක් ෆරෝකිගේ පන්දුවක් හමුවේ ලැබිච්ච පහසු උඩ පන්දුවක් ගොල්බඩින් නයිබ් වෙතින් ගිලිහි ගියා මේන් උපරිම ප්‍රයෝජන ලබාගත් මෙන්ඩිස් ලකුණු 61ක් දක්වා Tamanගේ ඉනිම ඉදිරියට අරගෙන යන්නට සමත් වුණා කේස් අහමඩ්ගේ පන්දුවක් හමුවේ සදිර ඔහු වෙතට පෙරලා උඩ පන්දුවක් ලබා දුන්නා නමුත් එය රැකගන්නට කේස් අහමඩ්ට හැකියාවක් ලැබුණේ නැහැ නමුත් එයින් ප්‍රයෝජනය ගන්නට සදිරට නොහැකි වුණේ ඊළඟ පන්දුවේදී ඔහුගේ රෝන් රන් එක තේරුම් ගැනීමට නොහැකි වීමෙන් සදිර දැවී යාමත් එක්ක ඔහු පිට ඉන්න දෙසට දඟ කැවෙන පන්දුවකට තමයි පහර එල්ල කළේ නමුත් පන්දුව කඩුල්ල තුලට දඟ කැවීමෙන් ඔහුගේ පිත්තේ ඇතුළු කෙළවරේ වැදිලා මිඩ් විකට් ෂෝට් මිඩ් විකට් කලාපයට උඩ පන්දුවක් ලෙසින් ඇදලා ගියා මොහමඩ් නබි මෙහිදී තාමත්ම විශිෂ්ට උඩ පන්දුවක් රැක ගැනීමෙන් සදීරගේ ඉනිම අවසන් කරන්නට සමත් වුණා කොසල් මෙන්ඩිස් තමන්ගේ අර්ධ ශතකයේ 6 පහරකින් සම්පූර්ණ කරගත්තේ ඔහුගේ කඩයිම් ලකුණු බවුන්ඩරි එකකින් සම්පූර්ණ කිරීමේ පුරුද්ද තවදුරටත් ඉදිරියට අරගෙන යමින් කෙසේ වෙතත් ඔහු සුපුරුදු පරිදිම ඩීප් බෑක්වර්ඩ් ස්ක්වෑර් එක ක්‍රීඩකයා වෙතට උඩ පන්දුවක් ලබා දෙමින් දැවී ගියේ ඔමසායිගේ කෙටි පන්දුවක් හමුවේ පොල් පහරක් එල්ල කරමින් සෙට් බැට්ස්මන්ලා දෙදෙනාම පන්දු 8ක් තුල දැවියාමත් එක්ක ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණු 350 සීමාවට යන්නට තිබිච්ච ඉඩකඩ අවහිර වුණා කෙසේ නමුත් චරිත් අසලංක සහ ජනිත් ලියනගේ ඉතාමත්ම කල්පනාකාරීව ක්‍රීඩා කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම අඩු ලකුණු සංඛ්‍යාවකට දැවියාම වළක්වාගෙන ජයග්‍රහී සීමාව කරා කැඳවාගෙන යන්නට සමත් වුණා ඔවුන් දෙදෙනා මේ එල්ලෙච්ච පීඩනය හමු ඉතාමත්ම හොඳින් පන්දුවට පහර දුන්නා අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණේ ඔවුන්ගේ මූලික සැලසුම වුණේ මේ තරගයේ පුළුවන් තරම් ඩීප් එකට ඇදගෙන ගිහිල්ලා අවසන් පන්දුවාර 10 තුලදී වැඩි ලකුණු ප්‍රමාණයක් කරා තමන්ගේ ඉනිම දියත් කිරීම. ඉතින් මේක සාර්ථකව කරන්න ඔවුන්ට හැකියාවක් ලැබුණා. ජනිත් ලියනගේත් කොසල් මෙන්ඩිස් වගේම නූර් අහමඩ්ගේ පන්දුවක් හමුවේ 6 පහරකින් තමයි තමන්ගේ අර්ධ ශතකය සම්පූර්ණ කරගත්තේ. නමුත් ඊළඟ පන්දුවේදී ඔහු වයිඩ් ලෝනෝන් කලාපයට උඩ පන්දුවක් ලබා දෙමින් දැවී ගියා. ෆසල් හක් ෆරෝකේ තව දුරටත් අවාසනාවන්ත පන්දු යවන්නෙක් බවට පත් වුණේ ඔහු ක්‍රියාත්මක කරපු 46 වෙනි පන්දුවාරයේදී වනිදු හසරංග මිඩ් ඔෆ් කලාපයේ සිටි ගොල්බඩි නයිබ් අතටත් එවැගේම ඉන්පසු චරිත් අසලංක ඩීප් බෑක්වර්ඩ් ස්ක්වෑර් ලෙග් කලාපයේ සිටි අවසායි අතටත් උඩපන්දුවක් ලබා දුන්නා. නමුත් මේ උඩපන්දු දෙකම ගිලිහි ගියා. උඩපන්දු දෙක මේ තරම් පහසු උඩපන්දු නෙමෙයි. නමුත් මේ උඩපන්දු දෙක ගිලිහි යාමත් එක්ක එයින් ලබාගත් අවසරයෙන් අර්ධ ශතක සම්බන්ධතාවක් ගොඩනගන්නට චරිත් සහ වනිදු සමත් උනේ ලකුණු 308ක් දක්වා ශ්‍රී ලංකා ලකුණු පෝරුව ඉදිරියට අරගෙන යමින් අවසන් පන්දු දෙකේදී ලකුණු 4ක් ලබාගත යුතු වුණා චරිත් අසලංකගේ ශතකය සම්පූර්ණ කර ගැනීමට. නමුත් ඔහු 5 වෙනි පන්දුවේදී 1 ලකුණක් ලබා ගැනීමත් එක්ක ඔහුට ශතකය ලකුණු 3කින් අහිමි වුණා. ඉතින් ඔහු තරගෙන් පසුව සඳහන් කළේ ඒ වෙලාවේදී ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 320ක් කරා අරගෙන යාමේ ඉලක්කය තමයි ඔවුන්ට තිබුණේ. මේකත් එක්ක ගොඩනැගිච්ච පීඩනය හමුවේ ඔහු ටිකක් කන්ෆියුස් වුණා. මේ නිසා ඔහුගේ ශතකය ලබා ගන්නට තිබිච්ච අවස්ථාව ඔහුට මගහැරිලා ගියා කියන කාරණේ. කෙසේ වෙතත් ශතකය අහිමි වුණත් ඔහු ශ්‍රී ලංකා කණ්ඩායමට අවශ්‍ය ඉනිම ක්‍රීඩා කරන්නට සමත් වුණා. කැපී පෙරන පන්දු යවන්නා වෙච්ච ඔමසයි ලකුණු 56කට කඩලු 3ක් ලබා ගත්තා. මොහොබඩ් නබි මේ තරගයේදී ශ්‍රී ලංකා පිලට ප්‍රබල තර්ජනයක් එල්ල කළේ තමන්ගේ පන්දු අර 10 ලකුණු 38කට සීමා කරමින්.
මේ තරගයේදී ඇෆ්ගන් පන්දු රකින්නන් වෙතින් half chances 4ක් සහ පහසු උඩ පන්දුවක් ගිලිහි ගියා. සදීරගේ සහ වනිඳුගේ උඩ පන්දු හැරෙන්නට ඉතිරි උඩ පන්දු දෙක ඔවුන්ට සැලකිය යුතු තරම් හානියක් කළා. නමුත් ඔවුන් අතිරේක ලකුණු සංඛ්‍යාව 11කට සීමා කිරීම කැපී පෙනෙන තත්වයක් විදියට හඳුන්වන්නට පුළුවන්. ලකුණු 309 ක ඉලක්කයක් හඹා යන්නට පිටියට පිවිසි රමනුල්ලා ගුරුබාස්ට මේ තරගයේදී සාර්ථක වෙන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ශ්‍රී ලංකා පන්දු යවන්නන් කඩුල තුලට පන්දු යවමින් දෝලනය සහිතව කඩුලෙන් දෙපසට පන්දුව දෝලනය කරමින් පන්දු යවමින් අෆ්ගනිස්තාන පිතිකරුවන් පීඩනයකට ලක් කරන්නට සමත් වුණා. මේ පීඩනය හමුවේ ගුරුබාස්ට තමන්ගේ ප්‍රවේගකාරී ප්‍රතිකරණය දියත් කරන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ශ්‍රී ලංකා කණ්ඩායම පළවෙනි බෝලින් චේන්ජ් එකේ පළවෙනි පන්දුවේදීම සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්නට සමත් වුණේ අසිත ප්‍රනාන්දු මාස 15කට පස්සේ තමන් ක්‍රියාත්මක කරපු ප්‍රථම එක්දින අන්තර්ජාතික පන්දුවෙන් රමනුල්ලා ගුරුබාස්ගේ කඩුල්ල ලබා ගැනීමත් එක්ක ඔහුව දවා ගැනීම සඳහා තමන්ගේ දකුණු පසට ගුවනේ පියඹා යමින් කුසල් මෙන්ඩිස් විශිෂ්ට උඩපන්දුවක් රැක ගැනීමට සමත් වුණා. තීක්ෂණ ක්‍රියාත්මක කරපු තරගයේ 12 වෙනි පන්දුවේ අවසන් පන්දුවේදී රමත් ෂා කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වූ බවට පිටියේ විනිසුරුවරයා තීරණය කළා. නමුත් පුනරෝපණයේදී රිවීව් අවස්ථාව ලබා ගැනීමේදී පෙනී ගියේ පන්දුව කඩුල්ලෙන් ඉවතට ඇදී යන බව. ඉතින් මේක පියවියසට දැක ගන්නට ලැබුණේ නිසක දෙවියමක් විදිහට. නමුත් තාක්ෂණයට අනුව රමත් ෂාට කඩුල්ලේ රැඳී සිටින්නට අවස්ථාව ලැබුණා. ඒ අවස්ථරයෙන් ඔහු සඩ්රන් සමගින් එකතු වෙලා ශ්‍රී ලංකා කණ්ඩායමට හිසරදයක් බවට පත්වෙච්ච සම්බන්ධතාව ගොඩනගන්නට සමත් වුණා. පන්දු වාර 26ක් ගත වෙද්දී අෆ්ගනිස්තාන කණ්ඩායම ඉතාමත්ම හොඳ තැනක හිටියා. ලකුණු 126ක් ලබාගෙන එක කඩුල්ලක් පමණක් තැබී නමුත් අසිත ප්‍රනාන්දුගේ එක පන්දුවකින් තරගයේ සම්පූර්ණයෙන්ම කණපිට හරවන්නට ඔහු සමත් වුණා. අසිත නිරන්තරයෙන්ම ඉබ්‍රාහිම් සඩ්රන් ඉලක්ක කරගැනීමෙන් සිරුර හරහා කෙටි පන්දු ක්‍රියාත්මක කිරීම සිදු කළා. ඔහු මෙහිදී පොල්පහරවල් වලට පෙළඹුණා. ඒ වගේම ඔහුට ලකුණු ලබා නොදී ඔහු ආක්‍රමණය කිරීම සඳහා අසිත මේ උපක්‍රමයේ ක්‍රියාත්මක කළා. මේ ආකාරයෙන් යවපු පන්දුවකදී ඔහු පොල්පහරක් එල්ල කරන්නට යාමේදී පිත්තේ යන්තමින් දැවටුණු පන්දුව කොසල් මෙන්ඩිස් උඩ පන්දුවක් විදිහට රැක ගැනීමත් එක්ක සඩ්රාන්ගේ ඉනිම අවසන් වුණා. ඉන් පන්දු 17කට පස්සේ වනිදුගේ ගුග්ලි පන්දුවක් හමුවේ රමත් ෂා කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වුණා. ඔහු දෙවැනි වරටත් රිවීව් අවස්ථාව ලබා ගත්තත් එවර ඔහුට ගැලවෙන්නට හැකියාවක් ලැබුණේ නැහැ. එතෙන් සිට පන්දු 29ක් තුලදී අෆ්ගන් අවසන් කඩුලු 8 දැවී ගියේ ලකුණු 10ක් තුලදී. ක්‍රිකට් ක්‍රීඩාව කොතරම් අවිනිශ්චිතද කියන කාරණේ යලිත් වරක් පසක් කරමින් 143ට කඩුලු 2ක් විදියට සටහන් වෙච්ච අෆ්ගනිස්තාන ඉනිම ලකුණු 153කට අවසන් වුණා. අවසන් කඩුලු 8 ලකුණු 10ක් තුල දැවී යාම එක්දින ඉතිහාසයේ සිදු වෙච්ච දැවැන්තම කඩාවැටීමක් විදියට හඳුන්වන්නට පුළුවන්. අපි පෙර දැක්මේදී මේ තරගයේ පන්දු යැවීම පිළිබඳව කතා කළේ මෙන්න මේ කාරණය. මේ වගේ තන්වලදී ලකුණු සීමා කරන්න ෆීල්ඩ් එක සෙට් කරලා ඒ ෆීල්ඩ් එකට හරියට පන්දු යැවීම වැදගත් වෙනවා. ඒ වගේම ඉතින් මේ වගේ දේවල් තුලින් පිතිකරුවව පීඩනයකට ලක් කරලා ඔහුව වරදකට පොළඹවා ගැනීම තමයි ලකුණු තිබෙන මේ වගේ ට්‍රැක්ස් වල කරන්න පුළුවන් හොඳම දේවල් විදිහට විතු දකින්. මේක තමයි කණ්ඩායම් දෙකේම පන්දු යවන්නන් මේ තරගයේදී කළේ. නමුත් ශ්‍රී ලංකා පිතිකරුවන් වඩාත් සාර්ථකව ඒ අභියෝගයට මුහුණ දෙන්නට සමත් වීම කැපී පෙනුණා. අසිත ප්‍රනාන්දු විවර කරලා දීපු අවස්ථාව හරහා වනිදු හසරංග කඩුලු 4ක් ලබා ගනිමින් තරගයේ සම්පූර්ණයෙන් ශ්‍රී ලංකාව පැත්තට හරවා ගන්නට සමත් වුණා. ඔහුගේ ගුග්ලි පන්දු හමුවේ අෆ්ගනිස්තාන පිතිකරුවන් සම්පූර්ණයෙන් මුලා කරන්නට ඔහුට හැකියාව ලැබුණා. හැබැයි හෂ්මතුල්ලා ෂහීදි දැවිගේ ඔහු තියුණු දඟ කැවීමක් සහිතව යොමු කරපු ලෙග් ස්පින් පන්දුවක් මගින් වමත් පිතිකරුවා තමන්ගේ සීමායිරෙන් ඉදිරියට ඇවිල්ලා ලොකු පහරකට යන්නටයි උත්සාහ කළේ. හැබැයි ඔහු අනවශ්‍ය කලබලයකින් පන්දුවට පහර දීපු ආකාරයක් තමයි අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණේ. පිටියේ ස්ථාවර වෙලා පන්දුවට පහර දෙන්නට උත්සාහ කළා නම් තරගයේ ප්‍රතිඵලය ඔවුන්ට මීට වඩා වෙනස් කරගන්නට හැකියාවක් තිබුණා. මොකද ඔවුන්ට පීඩනයක් ගන්නට තරම් ලොකු කාරණයක් තිබුණේ නැහැ. සෙට් බැට්ස්මන්ලා දෙදෙනාම එකලඟ දැවී ගියත් ඔවුන්ගේ කලින් තරගයේ ශතකලාභින් දෙදෙනා නබී සහ අස්මතුල්ලා ඔමසයි කඩුල්ලේ රැඳී සිටියා. එතින් ෂහීදිට නායකයෙක් විදිහට මීට වඩා වගකීමක් තිබුණා කඩුල්ලේ රැඳී හිඳමින් පන්දුවට පහර දෙන්නට. මොහමඩ් නබී වනිදුගේ ගුග්ලිය කියවා ගැනීමට නොහැකි වීම නිසා කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වුණා. ඔමසයි තමයි මෑත කාලීනව අෆ්ගනිස්තානයේ ශීඝ්‍ර වර්ධනයක් පෙන්නපු කැපී පෙනෙන තුන්නිරව ක්‍රීඩකයා බවට පත් වුණා. ඒ වගේම කලින් තරගයේදී කැපී පෙනෙන ශතකයක් වාර්තා කරන්නට ඔහු සමත් වුණා.
ප්‍රමෝද් මදුෂාන් පිට ඉන්න දෙසින් ෆුල් ලෙන්ත් එකේ පතිත කළ පන්දුවක් පිටේ ඇතුල් ලග්රේ වැදී කඩුල්ලේ වැදීමෙන් තමයි ඔහුගේ ඉනිම අවසන් වුනේ. එකලඟ කඩුළු බිඳ වැටීමත් එක්ක අෆ්ගන් පසුපෙළට වෙච්ච දේ ඔවුන්ට වගේම ශ්‍රී ලංකා ක්‍රීඩාලෝලීන්ටත් හිතා ගන්න බැරි වුනේ. ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු යවන දැඩි ආක්‍රමණයක් ඔවුන් වෙත එල්ල කිරීමත් සමගින් පෙරදැක්මේදී අපි සඳහන් කරපු ප්‍රධානතම කාරණයක් තමයි මේක. අතිරේක ලකුණු අවම කිරීම සහ පිටියේ පන්දු රැකීම උපරිමයෙන් තබා ගැනීම මේ වගේ ලකුණු තිබෙන තම තීරුවල අතිශයින් වැදගත් සාධක බවට පත් වෙනවා. කණ්ඩායම් දෙකම අතිරේක ලකුණු දුන්නේ අඩුවෙන් ශ්‍රී ලංකා පෙළේ වයිඩ් ලකුණු 10ක් සටහන් වෙන්නේ දිල්ෂාන්ගේ වයිඩ් පන්දුවක් ලකුණු 4ක් බවට පරිවර්තනය වීමත් එක්ක. නමුත් පන්දු රැකීමේදී ශ්‍රී ලංකාව මේ තරගයේදී ඉදිරියෙන්ම හිටියා. අෆ්ගනිස්තාන කණ්ඩායමට ඒක කරන්නට නොහැකි වීම ඔවුන් මේ තරගයේ පරාජය වෙන්න ප්‍රධාන හේතුවක් විදිහට සටහන් කරන්නට පුළුවන්. ටර්නින් පොයින්ට් එක දුෂ්මන්ත චමීර ආබාධයකට ලක්වීම වෙනත් විදියකින් කිව්වොත් අසිත ප්‍රනාන්දු කණ්ඩායමට පැමිණීම මේ තරගයේ ලොකුම ටර්නින් පොයින්ට් එකක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒකට හේතුව අසිත ප්‍රනාන්දු කියන්නේ එක් දින තරඟ සඳහා කැඳවිය යුතු පන්දු යවන්නෙක්. නමුත් ශ්‍රී ලංකා කණ්ඩායමේ එක් දින වේග පන්දු යවන්නන්ගේ ස්ථාන පිරීලා තිබෙච්ච නිසා අසිතට කණ්ඩායමට එන්නට හැකියාවක් තිබුණේ නැහැ. ඔහු මෑත කාලීනව ඉතාමත් හොඳ දියුණුවක් පෙන්නපු පන්දු යවන්නෙක් විදිහට අපිට හඳුනා ගන්නට හැකියාවක් ලැබෙනවා. විශේෂයෙන්ම ඔහු ඉතාමත් හොඳ ඉන්ස්විං යෝකයක් යවනවා. මේක බය නැතුව යවන පන්දු යවන්නෙක් විදිහට අපිට අසිතව හඳුනා ගන්නට ලැබෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායමේ සෙසු පන්දු යවන්නන්ට සාපේක්ෂව ඔහු ඉතාමත් නිවැරදිව මේක ඕනෑම වෙලාවක යවන්නට සමත් වෙන ක්‍රීඩකයෙක්. ඒ වගේම ආක්‍රමණශීලී පන්දු යැවීමක නිරත වෙන පන්දු යවන්නෙක් විදිහට අපිට ඔහුව මෑත කාලය තුළ කැපී පෙනෙන දස්කම් දක්වන්නට සමත් වෙලා තිබෙනවා. ඔහු මේ තරගය තුළදී තීරණාත්මක කඩලු දෙකක් ලබා ගන්නට සමත් වුණා. ඒ අෆ්ගනිස්තාන කණ්ඩායමේ පසුගිය කාලය තුළ වැඩිම අන්තර්ජාතික ශතක වාර්තා කරපු ක්‍රීඩකයින් දෙදෙනා ඉබ්‍රහීම් සඩ්රාන් සහ රමනුල්ලා ගුර්බාස්ගේ කඩලු දෙක. ඒ වගේම සඩ්රාන් සහ රමත් ෂා අතරේ සම්බන්ධතාවය බිඳ හෙළන්නට සමත් වුනේත් ඔහුගේ පන්දු යැවීමෙන්. ඒ වගේම තවත් විශේෂිත කාරණයක් තමයි ඔහුගේ පන්දු ආර 6 ඔහු ලකුණු 23කට සීමා කරලා තියෙනවා. ලකුණු වේගය 4ට අඩුවෙන් තමයි ලබා දීලා තියෙන්නේ. ඒ ගොඩනගපු පීඩනය සහ ආක්‍රමණශීලී පන්දු යැවීම අෆ්ගන් පිල ලකුණු 153කට සීමා වෙන්නට ලොකු හේතුවක් බවට පත් වුණා. චරිතයේ ලකුණු 97 සහ වනිඳුගේ කඩලු 4 වගේ බැලෝ බැල්මට නොපෙනුනත් මේ තරගයේ ජයග්‍රහණය සඳහා ලොකුම ඉම්පැක්ට් එකක් වෙච්ච පන්දු යැවීම විදිහට අසිතගේ පන්දු යැවීම විදෝ දකිනවා. ඒ වගේම මාස 15කට පස්සේ ඔහුව එක් දින අන්තර්ජාතික කණ්ඩායමට කැඳවන්නට තීරීම් කමිටුව ගත්ත තීරණයත් අගය කළ යුතුයි. ශ්‍රී ලංකා පිතිකරුවන් 4 දෙනෙක් අර්ධශතක රැස් කිරීම කැපී පෙනුණා. එක් දින අන්තර්ජාතික ඉතිහාසයේ එකම ඉනිමකදී අර්ධශතක 4ක් වාර්තා වෙච්ච 89 වෙනි අවස්ථාව විදිහටයි මේ සටහන් වුණේ. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම මේ දශකම දැක්වූ 7 වෙනි අවස්ථාව ලෙසත් මේ සටහන් වුණා. කුසල් මෙන්ඩිස් තමන්ගේ 28 වෙනි එක් දින අර්ධශතකයත්, චරිත් අසලංක තමන්ගේ 11 වෙනිත්, සදීර 8 වෙනි සහ ජනිත් ලියනගේ තමන්ගේ දෙවන අර්ධශතකයත් මෙහිදී වාර්තා කරන්නට සමත් වුණා. තමන්ගේ 6 වෙනි එක් දින තරගයට ක්‍රීඩා කරපු අසිත ප්‍රනාන්දු මෙතෙක් තමන් යවපු හොඳම පන්දු යැවීම අද දවසේදී සටහන් කළේ ලකුණු 23කට කඩලු දෙකක් ලබා ගැනීමෙන්. වනිදු හසරංග එක් දින තරගයකදී කඩලු 4ක් ලබාගත් දෙවෙනි අවස්ථාව මේ තරගයේදී සටහන් කරන්නට සමත් වුණා. ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 155ක ජයග්‍රහණයක් හිමි කරගනිද්දී නොදැවි ලකුණු 97ක් රැස් කරපු චරිත් අසලංක තරගයේ වීරයා විදිහට නම් කෙරුණා. අපි බලාපොරොත්තු වෙච්ච විදිහටම තරගාවලිය දෙකට බිඳුවක් විදිහට ජයග්‍රහණය කරන්නට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණේ මීළඟ තරගයේ ඩෙඩ් රබර් තරගයක් බවට පත් කරමින්. මේ විදිහට ද්විපාර්ශ්වීය තරගාවලියක මුල් තරග දෙකම ජයග්‍රහණය කරමින් තරගාවලිය කලින්ම ජයග්‍රහණය කරන්නට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණේ අවුරුදු 4කට පස්සේ 2020 බටහිර ඉන්දියා කොදෙව් කණ්ඩායම සමග පැවැත්වෙච්ච තරගාවලිය දෙකට බිඳුවක් විදිහට ජයග්‍රහණය කරමින් එන් අනතුරුව තරගාවලිය 3ට බිඳුවක් විදිහට අවසන් කරන්නට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. මේ තරගාව මේක හොඳ ජයග්‍රහණයක්. ඉතින් මේ දේවල් කන්ටිනියු කිරීම තමයි වැදගත් වෙන්නේ. ශ්‍රී ලංකා කණ්ඩායමේ ඉලක්කය විය යුත්තේ මේ වසර අවසන් වෙද්දී රෑන්කින් වල පළමු 5 දෙනා අතරට එන්න. ඉතින් ඒ සඳහා මේ වගේ හොඳ ජයග්‍රහණ වාර්තා කළ යුතුයි. තරගාවලියේ අවසන් තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායමට වෙනස්කම් කරන්නට හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මේ නිසා වෙනස්කම් සිදු වෙන්නට බොහෝ දුරට ඉඩකඩ තියෙනවා. මේ දේවල් පිළිබඳව අපි පෙරදැක්මෙන් කතා කරමු. පෙබරවාරි 14 වෙනිදා තමයි තරගාවලියේ
තුන්වන සහ අවසන් එක් දින තරගයේ පල්ලෙ කැලේ පිටියේදී පැවැත්වෙන්නේ. ඉතින් ක්‍රිකට් ගැන ක්‍රිකට් වලින් කතා කරන්න කැමති හැමෝම ක්‍රික් විදූ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක tap කරන්න. එතකොට විදූ වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා. එහෙමනම් ආදර ගිහිල්ලා එන්න. ජය වේවා හැමෝටම.